සුබ සන්ධ්‍යාවක්. ඔබේ ආලින්දයට කීල්ස් වැඩසටහන් පෙළෙන් 5 වෙනි වැඩසටහනට මං ඔබව සාදරයෙන් පිළිගන්නවා. මගේ නම ජොවැන්කා ජයවීර. වෙනද වගේම කීල්ස් ඔබේ ආලින්දයට එන්නේ රසම රස කෑමක් අද අරගෙනයි. රසට ලේසියෙන් හදාගන්න පුළුවන් කෑමක්. කලින් කරපු වැඩසටහන් පෙළේ චරින්ඩි ඔයගලන්ට කියලා දුන්නේ රසට නැවුම්ව ලංකාවේ කෑම හදාගන්න හැටි. අද මම කියලා දෙන්න යන්නේ ඉටාලියන් ක්විසින් එකක්. නැත්තම් ඉතාලියේ ක්‍රමයට කෑම හදාගන්න හැටි. ඒ කියන්නේ දැන් ඔක්කොමලා දන්න දෙයක් තමයි පැස්ටා කියන්නේ. ඕන තැනකින් හොයාගන්න පුළුවන් ලේසියෙන් ටක් ගාලා හදාගන්න පුළුවන්. ඉතින් අද අපි පැස්ටා එකක් තමයි හදන්න යන්නේ. හැබැයි පොඩ්ඩක් වෙනස් කරලා පෙස්ටෝ පැස්ටා එකක්. පෙස්ටෝ කියන්නේ ඉටාලියන් හර්බ් එකක් පාවිච්චි කරලා හදන රස සෝස් එකක්. බේසිල් කියන හර්බ් එක. ඉතින් දැන් අපි ඒකේ ඉන්ග්‍රීඩියන්ට්ස් ටික මොනවාද කියලා බලමු. මේ පෙස්ටෝ පාස්ටා එක හදාගන්න ඔක්කොම ඕන ඉන්ග්‍රීඩියන්ට්ස් ටික මම ඕඩර් කරේ කීල්ස් ඔන්ලයින් එකෙන්. ඉතින් ඕගලන්ටත් පුළුවන් www.keelsuper.com එකට ගිහිල්ලා ලේසියෙන් ඕගලන්ගේ ඔක්කොම බඩු ටික ඕඩර් කරගන්න. ලේසි ගෙදරටම ගෙනල්ලා ඩිලිවර් කරනවා. දැන් අපි හදාගන්න යන්නේ පෙස්ටෝ සෝස් එක. ඒකේ මේන් ඉන්ග්‍රීඩියන්ට් එක තමයි බේසිල් ලීව්ස්. ඒ කියන්නේ ෆ්‍රෙෂ් එකට ගන්න පුළුවන් බේසිල් ලීව්ස්. ඒකට මම එකතු කරගන්න යනවා සුදු ලූණු, කජු ටිකක්, ලුණු, ගම්මිරිස්, පාමසන් චීස්. අන්තිම ඉන්ග්‍රීඩියන්ට් එක තමයි ඔලිව් ඔයිල්. මේක හොඳට මික්ස් කරන්න. හොඳට මැරිනේට් වෙනකන් මේ ටික මික්ස් කරගන්න. හරි ෂෝක් සුවඳක් එනවා. මේ ටික හොඳට මික්ස් කරගත්තට පස්සේ අපි මේක ෆුඩ් ප්‍රොසෙසර් එකක හරි ග්‍රයින්ඩර් එකක හරි දාලා හොඳට පේස්ට් එකක් එනකන් ග්‍රයින්ඩ් කරගන්න ඕනේ. මෙහෙම හෙමීට මේ මික්ස්චර් එක ෆුඩ් ප්‍රොසෙසර් එකට දාගන්න. මම පාවිච්චි කරන්නේ ෆුඩ් ප්‍රොසෙසර් එකක්. ඔයගලන්ට ග්‍රයින්ඩර් එකක් හරි බ්ලෙන්ඩර් එකක් හරි පාවිච්චි කරන්න පුළුවන්. දැන් මේක ග්‍රයින්ඩ් කරගත්තට පස්සේ අපේ පෙස්ටෝ සෝස් එක මෙහෙම තමයි එන්නේ. මේක තමයි එන්න ඕනේ කන්සිස්ටන්සි එක. දැන් මම මේක ග්‍රයින්ඩ් කරනකොට මට පොඩ්ඩක් හිතුණා මේක පොඩ්ඩක් ඩ්‍රයි වැඩි කියලා. මම තව ඔලිව් ඔයිල් චුට්ටක් ඇඩ් කරගත්තා. ඉතින් ඔයිල් චුට්ටක් ඇඩ් කරගෙන එහෙම මැනේජ් කරන්න කවදාකවත් මේකට වතුර එහෙම දාන්න යන්න එපා. එහෙම කරාම ලස්සනට එනවා. මේ බලන්න මේ කන්සිස්ටන්සි එක හොඳට ඇවිල්ලා තියෙනවා. අපි ඉස්සෙල්ලාම කරන්න ඕනේ අපේ පැස්ටා එක තඹ ගන්න එක. ඉතින් මේ භාජනයට මම වතුර ටිකක් දාලා වතුර ටික හොඳට නටන්න තියනවා. වතුර ටික නටාගෙන එනකොට හොඳට මේකට ලුණු ටිකක් දාගන්න මේ වතුර එකට. හොඳට ලුණු දාගන්න කියන්නේ ඉතාලියේ කතාවක් තියෙනවා පස්ටා වතුර එක මුහුදු රහ වගේ වෙන්න ඕනි කියලා. ඒ කියන්නේ හොඳටම ලුණු දාලා තියෙන්න ඕනි කියලා. මොකද නැත්තම් පස්ටා එක කනකොට ටිකක් පස්ටා එකේම කිසි රහක් නැහැ. ඒක තමයි ඒගොල්ලන් කියන්නේ හොඳට ලුණු දාගන්න කියලා. ඉතින් ඉතාලියේ කට්ටිය කියන විදිහට අපි කරමු. තව දෙයක් මතක තියාගන්න පාස්ටා එකක් තම්බනකොට හැම වෙලේම පැකට් එකේ පිටිපස්සේ ඉන්ස්ට්‍රක්ෂන් එක බලන්න. පැකට් එකෙන් පැකට් එකට වෙනස් වෙනවා. ඒගොල්ලන් හැම පැකට් එකේම කියලා තියෙනවා කොච්චර වෙලාවකට තැම්බෙන්න ඕනේද කියලා. දැන් මේ මං ගත්ත පැකට් එකේ තිබ්බේ විනාඩි 12ක් කියලා. ඉතින් විනාඩි 12ටම තමයි මම තම්බන්නේ. ඕගලංගුත් ගන්න පැකට් එකේ චෙක් කරලා බලන්න. තව මතක තියාගන්න ඕනේ දෙයක් තමයි පැස්ටා එක තම්බද්දී පැස්ටා එකට දෙගුණයක් වෙන්න වතුර දාගන්න භාජනයට. දැන් මේක තම්බනකොට හිතුනොත් පොඩ්ඩක් මේකේ වතුර මදි කියලා තම්බන වෙලාවට තව චුට්ටක් දාගන්න. ඒක කමක් නැහැ.
දැන් අපි පෙස්ටෝ එක හදාගත්තා, පාස්ටා එක බොයිල් කරගත්තා. දැන් අපි මේ ඩිෂ් එක එකට දාන්නයි යන්නේ. ඒකට අපි චිකන් ටිකක් ඇඩ් කළා. එතකොට මේක රස ක්‍රීමි චිකන් පෙස්ටෝ පාස්ටා එකක් වෙන්නයි යන්නේ දැන්. හරි. දැන් මගේ මේ රාස් පානට මම ඔලිව් ඔයිල් ටිකක් දාගන්නවා. ඔලිව් ඔයිල් ටිකට මම දාගන්නවා ඩයිස් කරපු චිකන් බ්‍රෙස්ට් ටිකක්. මෙතන තියෙනවා බෝන්ලස් චිකන් බ්‍රෙස්ට් දෙකක් විතර. මේක පොඩ්ඩක් සෝටේ කරගන්න. අපි තව චූටි දේවල් දෙක තුනක් ඇඩ් කරගමු මේකට. ලුණු ටිකක්, ගම්මිරිස් චුට්ටක්, ඔයගලන්ට චුට්ටක් සැරට කැමති නම් මෙතනට මිරිස් කෑලි චුට්ටක් එකතු කරගන්න පුළුවන්. මම මිරිස් කෑලි දාන්න යන්නේ නැහැ. මම ගම්මිරිස් දාපු නිසා. මම තව එකතු කරගන්නවා dried Italian herbs වගේක්. මේක චිකන් එකට ගොඩක් හොඳ රසක් දෙනවා. දැන් මේක ටිකක් සෝටේ කරගන්න. මේ dried Italian herb එකේ තියෙනවා ඔරිගානෝ තියෙනවා, බේසිල් dried කරපු එක තියෙනවා, රෝස්මරි, ඒ ඔක්කොම එකතු කරලා රසට හදලා තියෙන්නේ ඒ Italian herb එක. මේක Keells එකෙන් ගන්න පුළුවන් dry Italian herb එක. ඒක ලොකු වෙනසක් වෙනවා. ඉතින් ඒකත් ඇඩ් කරගන්න පුළුවන් නම්. දැන් මම මේකට එකතු කරගන්නවා cherry tomatoes වගේක්. cherry tomatoes හොඳ රහකුත් දෙනවා. බලන්න මේ ලස්සනට හොඳ පාටක් උත් දෙනවා. ඉතින් අපේ ඩිෂ් එක කටටත් හොඳයි, ඇස් දෙකටත් හොඳයි. හරි. දැන් මේ චිකන් එක ගොඩක් දුරට ඉවිලා තියෙන්නේ. මම මේකට ඇඩ් කරනවා දැන් ෆුල් ක්‍රීම් ටිකක්. වැඩි ඕනේ නැහැ. කෝප භාගයක් වගේ දාගත්තොත් ඇති. දැන් මේකට අපි හදපු පෙස්ටෝ එක දාමු. මේක හොඳට මික්ස් කරගන්න. හරි. දැන් මම මේ ටික ඔක්කොම හොඳට මික්ස් කරලා තියෙන්නේ. මම පැස්ටා ටිකත් අපි බොයිල් කරපු පැස්ටා ටිකත් මම ළඟට ගත්තා. මොකද අපේ නෙක්ස්ට් ස්ටෙප් එක තියෙන්නේ ඒක ඇඩ් කරන එක මේකට. ඔයගලන්ට පේනවා ඇති දැන් මෙතන ලස්සන ග්‍රීන් පාටක් ඇවිල්ලා තියෙනවා. දැන් අපි පැස්ටා ටික දාගමු. right. දැන් මේක හිමීට හොඳට මික්ස් කරගන්න මෙහෙම. රසයි වගේ නේද? හොඳ සුවඳක් නම් එනවා. මේක ෆුල් බැලන්ස්ඩ් මීල් එකක්. මේකේ පැස්ටා තියෙනවා, චිකන් තියෙනවා, ඉතින් ප්‍රෝටීන් එකක් තියෙනවා. one pot meal එකක්. මේක විනාඩි 5කට විතර මෙහෙම හොඳට මික්ස් කරාම හරි. මෙන්න බලන්න අපේ ක්‍රීමි චිකන් පෙස්ටෝ පාස්ටා ඩිෂ් එක. ලස්සනයි නේද? රසත් ඇති. අපි බලමු. දැන් අපි අර ඉස්සෙල්ලා ගත්ත බේසිල් ලීව්ස් වලින් මම පොඩ්ඩක් බේරලා තියාගත්තා. මොකද ලස්සනට ගානිෂ් කරන්න හොඳයිනේ. ඒකයි පාමසන් චීස් චුට්ටකුත් තියෙනවා. ඉතින් අපි ඒක දැන් දාගමු.
ඔබේ ආලින්දයට කීල්ස් ප්‍රෝග්‍රෑම් එකේ අද දවසට අවසානයයි මේ. ඔගලන් මේ ඩිෂ් එකට කැමති වුණා නම් ඔගලන් උත් ගෙදර ඉන්න වෙලාවක මේක හදලා ලස්සන පික්චර් එකක් අරගෙන වීඩියෝ එකේ කමෙන්ට් සෙක්ෂන් එකේ පෝස්ට් කරන්න. ඒ පික්චර්ස් වලින් අපි ලස්සනම ෆොටෝස් පහ තෝරලා විනර්ස්ලට සතිපතා කීල්ස් වලින් vouchers ලබා දෙනවා. දැන් ඔගලන් මේ වීඩියෝ එක එන්ජොයි කරා නම් මේකට ලයික් එකක් දාන්න, කමෙන්ට් කරන්න, ඔගලන්ගේ යාළුවෝ එක්ක ෂෙයා කරන්න. මතක ඇතුව එන බ්‍රහස්පතින්දාත් කීල්ස් Facebook page එකෙන් අපේ ඊළඟ ප්‍රෝග්‍රෑම් එකට එකතු වෙන්න. අපිත් එක්ක මේ ප්‍රෝග්‍රෑම් එකට එකතු වුණාට බොහොම ස්තුතියි. මගේ නම ජොයන්කා. ඔබේ ආලින්දයට කීල්ස් එක නැවත පැමිණෙන තෙක් ඔබට සුබ සතියක්.